අයිබෝන් යානේ අදත් මගේ තුමාට YouTube channel එකට ඉතින් යානේ මම අදවලට මෙන්න මේ වොච්චර කන්ටෙන්ට් දාන්නේ CHF 760කට කියන්නේ Swiss franc 760කට Swiss franc 760ක් කියන්නේ අසන වශයෙන් රුපියල් 220කට අසන මුදලක් ඉතින් අපි බලමු කොහොමද මේ අන්පෙන්ඩ් එක විනාඩි 10කින් දාගන්නේ කියලා තිනාලේ මේකට වාල කරන්න තියෙන්නේ මම කරන ස්ටෙප්ස් ටික මාට ෆලෝ කරන්න පුළුවන් එතකොට වාට පුළුවන් අනිවාර්යයෙන්ම මේ වාල කරන වැඩේ සාර්ථක කරගන්න. ඉතින් මේකට වාලට අවශ්‍ය නම් VIA browser එක install කරගන්න. මම VIA browser එක install කරගෙන තියෙන්නේ. මම VIA browser එකේ data clear කරගන්න. මොකද මම කලින් එක එක orders වලට VIA browser එක use කරපු හින්දා. ඉතින් VIA browser එක online විදියට තියෙනවා. ඉතින් මම ඒක data clear කරගෙන දැන් ඒකට මුලින්ම යද්දී මම රැග්ග කියනවා. ඉතින් DuckDuckGo සහ මේ VIA browser ගැන හොඳම දෙක කලිස්කෝ සෝල් වලදී මම මේක ඉංග්‍රීසි tab එක open කරගෙනම www.aliexpress.com කියලා වැඩේ පටන් ගන්න. ඉතින් ඔයාලා තියෙන මෙන්න මේ විදියටම කළා මේ සයිට් එක ආවි. ඉතින් ඔයාලා මේ විදියටම කළා ඔයාලට පුළුවන් මේ අන්පෙන්ඩ් එක දාගන්න. ඉතින් මේ අන්පෙන්ඩ් එක CHF 760කට මම ඔයාලට කලින් ගිහින් දාගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 224කට විතර ඕනම අයිටම් එක AliExpress එකේ shipping අයින් කළා දාන එක මේ කියලා දෙනවා. shipping තියෙන හැම අයිටම් එකකට shipping නැති කළා දාන එක මේ වීඩියෝ එකම කියලා දෙනවා. ඉතින් මුලින්ම මේ ටැබ් එක ලෝඩ් වෙන ගමන් මෙතන 10ml කියලා ටැබ් එකක් ඕපන් කරගන්න. अकाउंट का हाँ अभी टेमेल क्लेश आप आरक्षित क्रम आप टेमेल मैंने हदार क्लेश हिंदा टेमेल हदार मैंने सैनिंग मैं अकाउंट सैन पुलवा जीमेल अकाउंट तल तक जीमेल अकाउंट वेरीफाई करेंगे अभी बल सैन हरियट मैं वीडियो के मैंने मे भी सैन बोरवे वाला वेरीफाई कर वेरीफाई करना आवश्यकता है वेरीफाई करना आवश्यकता है गूगल अकाउंट याहू मेल मेरे यूज करना मैं एमएल यूज करना पुलवा बस मैं टेमेल के मैंने मेरे अड्रस कपरगा अतन अकाउंट के रिजिस्टर की मैंने प्लेस करना पास दिन वाले कमी पासवर्ड मेरे दागना मैं पासवर्ड दागे पासवर्ड मैं पास अटन दिन प्लस सैड वेरीफाई कर सैट कर वेरीफाई करना इक पासवर्ड पुला अकाउंट क्रिएट करना क्रिएट अकाउंट की दिना क्रिएट अकाउंट की दिना वाले मैंने इमेल मेरी कपिता दिया मुखदेमी पेज की रिपेशन नती है करना मुखद मे आलिए आगे नागन बे टेमेल की मैं मेसेज तीन मेरे वेरीफिकेशन अंक हाथ इतनी मेसेज की टेमेल के इनबॉक्स मैं इनबॉक्स की चेक बस मैं अवेल तीन अंके अंके मम्मी अंक हतरटे दागना अंक हतर मैंने मेजर दागान पुला अंक हतर वाला अवेदी मैं मेजर दाग वेरीफाई इमेल की दिना मैं ना वेरीफिकेशन मैं इमेल के पड़ी वेरीफिकेशन का नम वेरीफिकेशन करना है नम वेरीफिकेशन बुरा करना करना वाला करना मैंने मेरे करगा बोलवा तो आठ दिन मैं कहीं कल अड़े करगा मैं उन्न अकाउंट करना कंपेंट मैं दाँ मैं इलाके पास मैं अड़गना ऐटम आगे मैं मैं मेघ रुपया तूसी हाथ कड़ती मे ये बट के तुंदे हाँ तिरुना मैं तुंदे अड़कना कदल दिन मेघ इतनी मेचर हो फोन रुपया तूसी हमे मैंने वाला वीडियो बड़ा मेरे तीन सिमा गल बला मैंने मेरे तीन गिला सर्च कर फोन गेमिंग इंका हम सौंड क्वालिटी तीन मैं दंड गिना मैं दंकराने मेरे कार्ट एक्टर गाँव मे कार्ट एक्टर गाँव शिपिंग लुक्न पीछे कार्ट एक्टर गाँव तुलसी तुलसी का कार्ट एक्टर मम्मी ड्रोन के सर्च कर ड्रोन गणंगड़ी गणंगड़ी तीन प्रश्न इक चोईस ने मैं चोईस नोने कुमारी कल पास चोईस ऐटम मैं कुमारी चोईस ऐटम मैं मेरे कार्ट एक्ट सर कट करना बिकाज मैं तीन दिन करना मेरा कार्ट एक्ट करना अरक कार्ट एक्ट करें वाला मित्र बड़े करना बड़े मैं बग्गे की दुनिया वाले मेके शिपिंग आई कर दुनिया मेके टिपे कुछ वीडियो के मुखदे प्रश्न वाला अनपेंड पास अनपेंड बड़ी का उदाहरण दाने रुपया तुंसी हतर के रुपया पाँच सीर हाई सीर पड़ा वैडी मुद्दे कदम अनपेंड अंडी इक मन टिकल तिनाम अलगे ट्रक अलगे ऑर्डर फेल इक क्रम तिना इक मैं इंटरनेट बड़ा
ඉන්ටනට් එරෝ එකක් ඉන්ටනට් නැද්ද කොහෙද ඔයාලනේ ඉන්ටනට් එරෝ එකක් මගේ ඩොංගල් එකේ ඉන්ටනට් එකේ ප්‍රශ්නයක් කරලා කියලා දැන් ඒක හරි ඔන්න දැන් ආයි කාට් එකට ආව කාට් එකට ඇඩ්‍රස් මම ඕඩර් එක මෙන්න මෙහෙට ඇඩ් කරගත්තා ඉතින් කාට් එකට ඇඩ් කරගත්තා මට මුලින් ඇඩ් කරගත්තා මට ඕන ඕඩර් එක ඒ කියන්නේ අර 7 91 එකට ඉතින් ඊට පස්සේ මෙන්නවා විදියට ඩොලර් 178 8ක් ලැබෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ ඒක ඇඩ් කරගන්න ඊට පස්සේ මං කිනඩේ කරන්න දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඩ්‍රෝන් එක මේක යට යන්නේ නැහැ ඩ්‍රෝන් එක ඔයාලට හොයා ගන්න ඕනේ ඩ්‍රෝන් එක මෙන්න මේ විදියට යට්ටාම එනවා මේක යට යන්නේ නැහැ ඇස්සෙ පොඩ්ඩක් ඉන්න බලන්න මේක මේ හිරේලා තියෙන පේජ් එක ලැග් වෙනවා වගේ පොඩ්ඩක් ඉන්න යාළුවනේ ඉතින් මම මේක යට කරගෙන කොහොම හරි ඩ්‍රෝන් එකත් ඇඩ් කරගන්න ඊට පස්සේ පුළුවන් හරියම විදියට ඔයාලා මේ අන්පෙන්ඩ් එක දාගන්න ඉතින් මේක කලින් ඇඩ් කළා නෑ කාට් එකට හරියට ඉතින් මම ආයෙත් කාට් එකට ඒක ඇඩ් කරගන්න මම කලින් කාට් එකට ඇඩ් කරලා ඒක ඇඩ් වෙලා නෑ මම දැන් ආයෙත් ඇඩ් කරගන්න ඕන එක ඉතින් ඔයාලා ඩ්‍රෝන් එක මෙන්න මේ විදියට ඇඩ් කරගන්න ඩ්‍රෝන් එකේ ගාන ටිකක් වැඩි නැහැ කියලා ප්‍රශ්න නැහැ සාමාන්‍ය 3300 කර වගේ 3370 මේක තමයි සාමාන්‍ය ඇඩ් කරන ඩ්‍රෝන් එකේ වෙනාට ඔයාලා රුපියල් 10000ක බලක් දාගුණා ඩ්‍රෝන් එක ඇඩ් කරනකොට ඒක වඩා හොඳයි ඒක මම දැන් කරන පීවරට ඒක ගැලපෙනවා ඉතින් ඔයාලට මේ ගාන වල නැහැ මේ ඩ්‍රෝන් එක ඇඩ් කරන්න අපේ චොයිස් එකක් වෙනවා චොයිස් අයිටම් ඕන එකක් ඔයා චොයිස් අයිටම් ඩ්‍රෝන් එකම නෙමෙයි ඉතින් ඔයාලට ඕන නම් ෆෝන් එකක් ඊට අමතරව මකරි අයිටම් නැස්සා ටොයිස් වගේ ඕන දෙයක් ඉතින් ඇඩ් කරගන්න පුළුවන් ටිකක් ගාන වැඩි එකක් ඇඩ් කරගන්න දැන් මෙහෙම දැම්මොත් ඔයාලගේ ඩිස්කවුන්ට් එකක් පොඩි හම්බෙන්නේ නැහැ ඩිස්කවුන්ට් එකක් හම්බෙන මෙතන හම්බෙන්නේ ඩිස්කවුන්ට් එක බග් එකක් නෙමෙයි ඩිස්කවුන්ට් එකක් හම්බෙන්නේ ඉතින් ඩිස්කවුන්ට් එකට වඩා වලට බග් එකක් ඕන නිසා තමයි මම මුලින් මේක පොඩි ඩිස්කවුන්ට් එකකට අරගෙන අපි එක බග් එකකට දැම්මම තමයි ඒක 320 220කට වැටෙන්නේ 224කට විතර දැන් බලමු කොහොමද වැඩේ කරන්නේ කියලා දැන් බලමු දැන් මේක මම කාට් එක රැඩ් කරගන්නම් මොන විදියට ඉතින් ආයෙත් මම කියන්නේ අපේ WhatsApp group එකට මේ වගේ අලුත් box ගන්න ඒ වගේම අනිත් ඒ වගේ තොරතුරු දැනගන්න ඕන නම් ඔයාලා අපේ WhatsApp group එකේ join වෙන්න ඉතින් මේ වගේ දැන් මම ඔයාලට පෙන්නන ඊය ෆෝන් එක වගේ තවත් හුඟක් වටින items හැමදාම 100 200ක් යන group එකකින් group එකට set වෙන්න ඒ group එකට set වෙලා ආරතින ඕන ප්‍රශ්න අහන්න පුළුවන් ඕන ප්‍රශ්න comment කරලා අහන්න පුළුවන් ඒ ප්‍රශ්න වලට උත්තර ගන්නත් පුළුවන් ඒ වගේම දැන් ඔයාලා මේ වීඩියෝ එක තේරෙන දැක්කේ හරි අර ස්පෙස් එකෙන් තේරෙන නැති දැක් හරි ඕන දෙයක් අහන්න පුළුවන් මම ඕන දෙයකට උත්තර දෙනවා ඉතින් ඔයාලා group එකට join වුණා වඩා ඔයාලට එන්න හැමෝගෙම අහලා උත්තරයක් දැනගන්න පුළුවන් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයකට ඉතින් ඔයාලට අන්න පුළුවන් මේ විදියට group එකට join වෙන්න දැන් මම shopping cart එක දෙනවා ආයිත් cart එකට ආවට පස්සේ දැන් ඔන්න මෙතන තියෙනවා මේ drone එක සහ මගේ මේ අවශ්‍ය item එක දෙක කියන ඒ දෙකම add වෙලා තියෙනද දැන් ඔයාලට පේනවාද මේකේ මේ ticks හතරක් තියෙනවා මැදින් හරි ලකුණු හතරක් තියෙනවා ඊවැන් තමයි ඩිස්කවුන්ට් එකක් වගේ දෙයක් හම්බෙන මේක වඩා හොඳයි ඉතින් මෙන්න මේක 2 3 4 ඔන්න විදිහට ඔයාලා දාගත්ත එකේ පීසස් ගන්න වැඩි කරගන්න ඒ කියන්නේ ඔයාලා කයින් දාන්න එක මේ මෙතන එකට හැබැයි තියෙන ධන ලකුණු වලත් දෙක කරගන්න 2 3 4 කරලා මේ ඔයාලා දෙන්නදී ටික්ස් තියෙනවා ටික්ස් ඒ ටික්ස් තුනක් තියෙනවා ඒ තුනම ඔයාලා ෆිල් කරගන්න ඕනේ මෙතන එතකොට මේ රතු පාටට ඔයාලා පේනවා යනවා ඇති මේ රතු පාට කොටස් සම්පූර්ණ හතරම යන්න ඕනේ එතකොට ඔයාලට පොඩි ඩිස්කවුන්ට් එකක් වගේම මේ ඕඩර් එකේ පේමන්ට් ෆේල් වෙන්න තියෙන ඉඩ කඩ අඩු වෙනවා ඉතින් මේක කොහොමද කරගන්නේ ඔයාලට මේක කරගන්න පුළුවන් ටක් ගාලා මේක 3 4 කොහොමද දාගන්න එතකොට ඔයාලා මේ කියන්නේ බාර් එක පිරුණාට පස්සේ දාලා දැන් නැහැ බාර් එක පිරෙන ගම කොල් දාගන්න එතකොට ඔයාලට ඩිස්කවුන්ට් එකක් හම්බෙනවා ඒ වගේම එතකොට ඩිස්කවුන්ට් සම්මුණාම අර ස්පෙෂල් ඕඩර් එක ෆේල් වෙන්න තියෙන ඉඩ කඩත් ඒ දෙකම අඩු වෙලා යනවා මෙන්න මේ විදිහට මම දැන් ඇඩ් කරගන්නම් ඒ ආශි ටික. ඔන්න ඔය විදිහට මම ඇඩ් කරගත්ත දැන් ටිකක් තව එකක් ඇඩ් කරගන්න ඕනේ. තව එකක් ඇඩ් කරගත්තට පස්සේ මේ බාර් එක ෆුල් වෙනවා. බාර් එක ෆුල් වුණාට පස්සේ මේක අපිට පුළුවන් අපේ බග් එකයි අන්පෙන්ඩ් එකයි හරියට කරගන්න ෆ්‍රීෂි පින් එක දාන්න. මේක ෆ්‍රීෂි පින් දැන් ෆ්‍රීෂි පින් ඇක්ටිව් වෙලා තින් දැන් ඔයාලා ඔඩර් එක මෙහෙම දැන් හරි කියලා දැම්මට එහෙම හරියන්නේ නැහැ. මොකද එතකොට ඔයාලට එරෝස් බර ගන්නක් වෙනවා. එක එක එරෝස් තියෙනවා. එකෝ අලගේ ඩාන අන්පෙන්ඩ් එක ෆේල් වෙනවා එකෝ අන්පෙන්ඩ් එක ට්‍රයි अगेन කියලා ඇවිල්ලා ඒකේ තව ප්‍රශ්න එනවා ඊට වඩා දැන් මේ දවස්වල යන මේකේ ස්කෑම් එකක් වගේ දෙයක් තමයි කියන්නේ ඔයාලා ඕඩර් එක දානකොට ඒකේ අන්පෙන්ඩ් එක යනවා ඒ අයිටම් දෙකම යන වෙල්කම් ඩී උනාට ඒ අයිටම් දෙකේම ගාන වැඩි වෙලා යන්නේ උදාහරණයක් විදිහට දැන් වෙල්කම් ඩී 799 කියන්නේ ඩොලර් 0.99 එක තියෙන්නේ ඒක ඩොලර් 5000කට යනවා දැන් මම මෙතන බායි ෆුල් වෙන දැම්මා ඉතින් ෆුල් වෙන දැම්මට පස්සේ මේක මේ චෙක් අවුට් කියන එක දාගන්න චෙක් අවුට් කියන එක දැම්මට පස්සේ ඔයාලට වෙනවා අර ක්වොන්ටිටි කියන්නේ ඒක තියෙනවා පීසස් 4ක් ඒ වගේම අර ඒ බට් එකයි දැන් ඔන්න මම ඔයාලට බජට් හරියට කියලා දෙනවා ඉතින් ඊට කලින් අපි බලමු කොහොමද ඇඩ්‍රස් ඩීටේල් සෙට් කරගන්නේ කියලා ඇඩ්‍රස් ඩීටේල් ට්‍රැක් වෙන්න සෙට් කරගන්න හැටි මම ඔයාලට කියලා දෙන්නම් ඔඩර් ඕකේ මෙන්න මේ විදිහට ස්ටෙප් 3ට ආවට පස්සේ අපිට එනවා මුලින්ම ඇඩ්‍රස් එක ඇඩ් කරන්න කියලා
అడ్రస్ ఎక్కడానికి ఆవిడ ఫస్ట్ ఎవరైనా కంపెనీ అడ్రస్ ఎక్కడ అడ్రస్ వాళ్ళ మంకి ఎక్కడానికి వాళ్ళ ట్రక్ మేమైతే మీరు అసలు అడ్రస్ ఎక్కడ ఫస్ట్ వాట అడ్రస్ ఎక్కడ కూడా వేసుకేమి బహు దూర అడ్రస్ మోడిఫై అయ్యారు ఉదాహరణకు పీసీ కింద పీసీకి ఇక అడ్రస్ దమ్మడ పస్ వాడు అడ్రస్ మోడిఫై కరాన్న ఫోన్ కోణ వినా ఇది ఎవరన్నా వాళ్ళ అడ్రస్ కోహం ఫేక్ కదా నేను మీకు ట్రక్లో ఓడి బుర్రుడు ఫెయిల్ అయినా ఇది ఒక ఫోన్ ఇంకా అవులపోయినా ఇంకా మొబైల్ యాప్ వాళ్ళ ఇక్కడ ఇన్స్టాల్ కరగతాయి వెబ్బికి ఎన్నవి దాని మీద మీద బురు డీటెయిల్స్ కదా హై బురుకి ఇలా ఇతర అప్పుడు ఇతర దాకా ఎక్కడ ఇక ట్రక్ ఒక్కరి బురువు ఎక్కడానికి ఇలా నమక్కిలా హితే హై నమక్ నోని ఇక దాన్ని ఎందుకంటే మీకు ఫెయిల్ అయిన తినేట కడాడు అది దాన్ని అది ట్రక్ తిని కొమ్మకి ట్రక్ తినా మీద మనం బురు అడ్రస్ దాని ఏమైనా తీక అప్పుడు ఎదురు అన్నీ అప్పుడు బరబడింది నన్ను గాహిని గాహిని అన్న తిన ఆట వాకి అమ్మతి ఇలా అకురుగా పడి ఇలా దాన్ని అని ఏమైపోయా ఎత్తు కూడా ట్రక్ దాన్ని ఏ అయ్యి ఇంకా హుందాయి ఇక్కడ తినో అది స్పెస్కి ఇలాగ మా అనుమానం కానీ మొత్తకైతే మీ ఫ్రెండ్స్ కానీ సిటీ సిటీ కోడ్ కానీ షిప్ కోడ్ కాయి తాగే మే సిటీగా కెళ్ళి కానీ ఇన్న డిస్ట్రిక్ట్ కానీ మీకు హరియటం తోరాన్ని ఇవాడ ఎడిట్ కరాన్ని తినే కానీ అప్పుడు శ్రీలంక నేను కొమ్మతి ఎడిట్ కరాన్ని పోయాను ఇటు అమ్మతుడు వాడు అదే మా పిల్లలు బస్ నాయకు కలుతున్నాను ఇది ఇదిగా మాట ఆగి ఎడిట్ కరాన్ని పోయా మమ్మీ మీకు మోడిఫై కన్నా కొట్ట అడ్రస్గా వాడు మోడిఫై కరాన్ని కూడా అడ్రస్ గిద్దరు లిపినాయి గిద్దరు ఏ నేమ్ మీకు అయి సహా మేము అలాగే మే ఫోన్ నెంబర్ కాయి వాట ఓడినా మిన్న మేము ఇద్దరు ఆడుకులా ఒకరి దగ్గర కట్టారు దాగాన్న నిన్న సింపుల్గా చదువు అంటే ఒకరి దగ్గర దాగాన్ని ఎందుకంటే ఇక వడా ఉంది మీ ఇక్కడ వినవాట ఇళ్ళ కూడా అనుకులం ఇవ్వ తినా ఇక్కడ వినట ఇళ్ళ కూడా బిందు వినాట ఒకరు ఇవ్వ ఇక్కడికి దాగా అనుకులం దగ్గర ఉన్నట్టు ఇసడ్డ కూడా దాగానే పులువాం ఎందుకంటే మీ ప్రక్కన తిన్న అడుగుడు ఎందుకంటే తర్వాత అడుగు డ్రెస్ మీద ఇక సేవ్ కొరగానే ఫస్ట్ దాన్ని ఒకటినో ఒకటే కన్ఫర్మేషన్కి వెళ్ళాక దాని మెత్తన ఒకవేళ పెయిన్ అయితే ఓడర్ యూస్డి సత హెట హాస్టల్ తీరా దాని మెత్తన దాన్ని బాగ్య కరాన్ని తీయండి ఇక బాగ్య సిద్ధు నవ్వుల కరాన్ని తిన్నాయి ఇటు వస్తే దాని కరాన్ని తీయండి ట్యాబ్ బ్యాక్ ఓపెన్ కరాన్న ట్యాబ్ బ్యాక్ ఓపెన్ కల్లా వాళ్ళ తీయండి మాకు మేక కరెంట్ చేయడం పొడి దగ్గర కన్నా ఇటు వస్తే మేక ములిమ్మ బాగ్యకట అనువు మేక డ్యూల్ పెట్టినా మేక బాగ్యకట అనువు డ్యూల పెట్టండి కంట్రీగా చేయించుకునే హిందా ఇది మేము కన్ను చేయడం బాగాలి కదా మాకు వాడికి వెళ్ళదు నమ్మకం ఎన్ని కదా ఇంకా కంట్రీకి చేయించుకొని ఇంకా పలిని బాగ్యకి అడిగిరాన్ని ఏకంగా అదే పలిని బాగ్యం మీకు వెళ్ళగారాయి కానీ త్రీషిపిన్ బాగ్యత ఇటు వస్తే త్రీషిప్ బాగ్యాన్ని మీకు బాగ్యకి వెళ్ళగారాయి ఇటు పస్తే దేవుని బాగ్యత మీకు మేము గాలి టిక అడుగుని కదా ఇక ఎత్తకొట్ట అడుగునో దిశ హఠాక్ దిశ అసూక్కితే అడుగునో బాగ్యకి దశ తుంగని బాగ్యం కదా మీకు దిశ విసుకడ అడుగురు కానీ ఎక్కువ భంగం ఆడితే మీకు కీలకంటే పలిని బాగ్యక త్రీషిపిన్ కదా కానీ అతను త్రీషిపింగ్ ఎలా తీయండి నమ్ముడు త్రీషిపిన్ తుంసి విసుకడమే పెట్టండి తుంసి విసుకట దగ్గ ఆడుకున్నాను దిశ హెడగా దిశ అసూ ఒకటి ఆసనం మొదలెక్కడ మీకు దాగాన్న కరాన్ని తీయండి తవడ డబ్బాకి ఓపెన్ కల్లా అది ఎక్స్ప్రెస్ ఇక్కడ ఎన్న తవడ డబ్బాకి ఓపెన్ కల్లా అది ఎక్స్ప్రెస్ ఇక్కడ అవి ఇల్లా ఎన్నవాగ అకౌంట్ ఇక్కడ అన్ని సరళదాక వాడు కరాన్ని తీయండి మీకు లుకు దేవాలనే మహాలుకు దేవాల్ ఎన్నవాగ అకౌంట్ ఇక్కడ కౌంటర్ ఇక్కడ వీళ్ళు ఒకరాని కరాన్ని తీయండి మీకు కాంట్రీ ఇప్పుడు చేయించుకోరు కానీ కాంట్రీ చేయించుకోవడంలోనే హెమరాటం అంటే చేయించుకోవాలని బెహే తామ మమ్మకు తీరు తామ పులం కొరియన్ ఉంటాయి స్వీడన్ స్విట్జర్లాండ్ ఉంటాయి పులువాంగ్ నమ్ముతుంది బాగా హరిగటమే కానీ అడుగుల వడ్డీ మంటి కానక అడుగుల పెట్టండి మేము కొరియన్ అడుగుతాం అని రెట్టాలు అడుగుతాం లుగ్ కానక అడుగుతున్నా తొమ్మిది రూపాయలు పాహా ఎక్కువ తొమ్మిది రూపాయలు ఇప్పుడు రూపాయలు దిశ హెటాక్ దిశ పనహాక దిశ అసూ దిశ హెటాక్ కదా ఏకైనా రూపాయలు హతలి పనహాక అడుగుతాం మీకు దిశ విస్తరి దానిటితో వాళ్ళకి ఇళ్ళదినో మీ కరెన్సీ చేయండి చెక్కి ఇక మా వాళ్ళకి ఇళ్ళదినో పడ్డకి నీకు ఇక ఇళ్ళదిన్నా ఇటు పస్తే ముళ్ళిమ కరెన్సీ సెట్టింగ్ వాటి విన్నా సెట్టింగ్ వాటికి ఏడు పస్తే క్లిక్కుని ఒకటి సెట్టింగ్ వాడు సెట్టింగ్ వాటి విన్నాను అకౌంట్ ఇంకేం సెట్టింగ్ వాటి అన్న అయితే సెట్టింగ్ వాటికి ఇళ్ళ దాంట్లోకి చేంజ్ కరగా తినపిట్టే సౌత్ కొరియా వాళ్ళ దగ్గర కొరియా వాళ్ళ దగ్గర కొరియా వాళ్ళ చేంజ్ కరగడం ఫస్ట్ విన్ని అయితే ఇక తిన ముగ్గల్లేకే కేఆర్ డబ్ల్యూ పెట్టే కానీ కొరియన్ వన్ వెళ్ళటే మారు ఇదమా అయితే కంట్రీకి మీ టచ్ కరగా కంట్రీ టచ్ కరగడం వస్తే కంట్రీకి మీద చేంజ్ కరగానే మాకు ఏమైతే కంట్రీ ఇక్కడ ఇతని వాడు కులాంగ్ ఇటు వస్తే మేము షిఫ్ట్ ఫ్రమ్ కినక వాడు మారుతున్నాను మీతో మేము ఇక్కడ కొరియన్ వాడు మేము ఉగ్గకాయ మీకు కాలుతున్నా నమ్ముతుంది ఇదికొట్ట మేము కొరియన్ వెళ్తే ఇక్కడ వస్తే కొరియన్ వల్ల మేము కొరియనాడు అవి ములైదం దాల పట్టం కాదు శ్రీలంక కన్నా కూడా అయితే ఎక్కువ మీ గణంగా అడిగినాం కొరియనాడు దాల మీ దాన్ని మేము తిరుగుతున్నామా వేడేహారి మొలిమ కొరియన్కి సెలెక్ట్ కరగానే వాళ్ళకి అమ్మతి మేము దిగా తోడగానే మీ ఇక నీకు ఒకలాంటి పలాతు ఈ డిస్ట్రిక్ట్ కదా ఇది ఎమ్మె దిగా తోడగానే ఇది ప్రశ్న ఓన్ దగ్గర తోడగానే కాంట్రీ దగ్గర కొరియన్ దాల మేము ఇవ్వాలని కరెన్సీ కానీ వాళ్ళకి ఏఆర్డబ్ల్యూ తీయాలి కేఆర్డబ్ల్యూ తీయడం కేఆర్డబ్ల్యూ తీసుకుంటామా అప్పుడే మేము బాగా గడగరాన్ని యూఎస్డి దాని బాగా కేఆర్డబ్ల్యూ తీయక సెలెక్ట్ కరగానే ఇలా వస్తే మీ లాంగ్వేజ్కి ఇంగ్లీష్కి వెళ్ళాలని నేను వాడు మీకు తేరిన కానీ నేను
ඊට පස්සේ මම මෙතනට ගිහිල්ලා දැන් මේක එකසාර රීෆ්‍රෙෂ් කරන්න දැන් රීෆ්‍රෙෂ් කරලා අවුලක් නැහැ මේක මේ චේන්ජ් වෙනවා මෙහෙට කොරියන් වලට දැන් නැති කොම කොරියන් වුණා අපේ ඇඩ්‍රස් එකට ඇක් වෙලන්නේ නැහැ ඒක ඇඩ්‍රස් එක ක්ලැන්සල් වෙන්නේ නැහැ ඕඩර් දෙක අනේබල් වෙන්නේ නැහැ ऑर्डर देगा तीन एक को मैं मैंने मेजर करा हमारे दम में बाकी के लिए आखिर दम मेरे ट्रैक को नाम आता है मंगवा टिप पे किया देना ट्रैक को नाम आता है सारा दिया करा दी एरोफिन मूड के लिए आखिर दिवाली फोन के एरोफिन मूड देगा हाथ बारह ऑन कराना ऑफ कराना ऑन कराना ऑफ कराना है मैं हाथ बारह ऑन करा ऑफ करा बस सर्दी तो मैंने कराने के सर कल मादी थोड़ा अलग आईपी एड्रेस विनाशन और आईपी एड्रेस मारने के सामने मूड देखे अगर ईपी अड्रस ईपी अड्रस ट्रैक करना अलग स्पेसिफिक ईपी अड्रस ट्रैक करना अभी एरोफिन मोड ओपन करें एरोफिन मोड मैंने ओपन करना ओपन कर ऑन करना ऑन कर लाइट ऑफ करना ऑन कर नैटवर्क एडकानी ऑफ करना ऑफ कर लाइन फ्रेस ओडक दिना नैटवर्क इतकोट बड़कना इतकोटे फ्रेस ओडक दिना दिन वाले अंपेंड දැන් මම වාඩි ළඟට කියලා දෙන්න කොහොමද මේවා කරගන්නේ දැන් මෙතන මට පේ කියලා ඉලගෙන මම මේ ක්ලික් කළාට පස්සේ පේනවා දැන් මේක පේ කරන්න යන්න බෑ මේක පේ කරොත් බර ගාණක් ලැබෙනවා රුපියල් අපි 20000 20000 කියලා කියනවා මේක පේ කරොත් මොකද දැන් අපි දබ් ඩ්‍රෝන හතරක් විතර දෙනවා ඩ්‍රෝන හතරේ රුපියල් මේ 15000ක් විතර දෙනවා ඒ හින්දා මේක නම් වැරදිලා පේ කරන්න යන්න එපා සල්ලි දිනනවා නම් මේක දැන් මුකුත් කරන්න දෙයක් නැහැ බැක් කරගෙන යන්න මෙතන කට් කරගලා මේ එහෙම කියන්නේ දැන් මේ වගේ වැඩ කරද්දි ඔයාලා ටැබ් එක ක්ලෝස් කරලා දාන්න බෑ වැරදිලා අපි ඉන්ගොන් ටැබ් එකේ ඉන්නේ ඉන්ගොන් ටැබ් එකේ ඉඳලා ටැබ් එක ක්ලෝස් කරලා දැම්මොත් කරපු එකම නැති වෙනවා මොකද අපිට account එක අපි ගාව නැති වුණොත් අපිට account එක දාලා ආයෙත් ගන්න බැරි වෙනවා ඒක කොහොම ඉවරයි වගේ තමයි එහෙනම් ඉන්ගොන් ට ඉන්නේ ඉඳලා මේ ටැබ් එක ක්ලෝස් කර ගන්න බෑ කියන්නේ ඔයාලා වැරදිලා ක්ලෝස් කරලා ෆෝන් එක ඕෆ් වුණත් වගේ ඉවරයි ඒකෙන් දැන් ඔයාලා මෙන්න මේක මම කියන විදිහට කරගන්න තව ටැබ් එකක් ඕපන් කරගන්න තව ටැබ් එකක් ඕපන් කරගන්න නැත්නම් අර ඔයාලා කලින් ඕපන් කරපු ටැබ් එකට යන්නකො ඒක ලේසි කලින් ඕපන් කරපු ටැබ් කපන්න එපා ඒක වටිනවා ඉතින් කලින් ඔයාලා මේ ඔන් කරපු ටැබ් එකට ගිහිල්ලා ඒක අපි මේ කාඩ් එක මාරු කරලා කියලා මතක ඇදිනේ දැන් ඔයාලා මේක තෝරගන්න සුවාසිස් ලන්ඩ් එක සුවාසිස් ලන්ඩ් එක කියලා කියන්නේ සුවාසිස් ලන්ඩ් එක සුවාසිස් ලන්ඩ් එක ඔන්න ඕක ඒක තියෙනවා ස්වීඩන් වලට උඩින් ස්විස්ටර්ලන්ඩ් නෙමෙයි ස්විස්ටර්ලන්ඩ් නෙමෙයි ස්විස්ටර්ලන්ඩ් වලට උඩින් තියෙනවා ස්වීඩන් ස්වීඩන් වලට උඩින් තියෙනවා ස්විස්ලන්ඩ් ස්විස්ලන්ඩ් තමයි ඔයාලා තෝරගන්න ඕනේ මෙන්න මේ ආවට පේන අමුතු කොඩියක් තියෙන්නේ ඒ කොඩිය තියෙන එක තෝරලා මේ කරගන්න මේක කනස්සිමයි එක මාරු කරගන්න ඕනේ ඒක අපි මෙහෙම කරන්නේ කනස්සික දාගන්න මේ ස්විස් ෆ්‍රැන්ක් වලට ස්විස් ෆ්‍රැන්ක් වලට CHF කියලා තමයි තියෙන්නේ CHF වලට මාරු කරගන්න ඊට පස්සේ දැන් මේක පේනවද දෙන්න මේ ඊට කලින් ඔයාලා මේ ඇඩ්‍රස් එක මොඩිෆයි කරගන්න නැහනම් මේක මේ වෙන ඇඩ්‍රස් එකට යන්නේ ඇඩ්‍රස් එක මොඩිෆයි කරගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් පේමන්ට් එක කරගන්න ඔයාලට පේනවා ඇති 1183 අකදී මම වීඩියෝ දැක්කේ මගේ අන් ඩිවයිස් එකේ මේක මේ ඇඩ්‍රස් එක මොඩිෆයි කරලා තියෙන ඉඳලා නැහැ ඇඩ්‍රස් එක මොඩිෆයි වෙලා තියෙන්නේ ඉතින් මම මේ ඇඩ්‍රස් එක හරි මම ඇඩ්‍රස් එක මොඩිෆයි කරලා මම බුරේ ඇඩ්‍රස් එක නේද ඔයාලට මතක ඇති CHF760 කට අන්පෙන්ඩ් එක ගිහිලා තියෙනවා खाली वो दिखा पेंड गया दें सी एच सत्ट वन पेंड गया सामान्य मूल मट दें वसन वो दस पेंड गया दूर आने वो दस तुम सी एट वो दस तुम सी रन पेंड गिंदे मैं तवटे कड़कना अब सिस्टम वर्तमान पटना तुम सी हेत हतर ගරන් දින්නේ මේ සිස්ට මේ ප්‍රැන්ක් දැන් 760 කරන එක වල 762 එකට යනවා තුලා 762 එකට 60 එකට 59 එකට 70 එකට අසන්න මුදලකට යනවා 70 වෙනා යන්නේ 760ක් කියන්නේ රුපියල් 224ක් දැන් ඔන්න වර්ගයක 100%ම දැන් ඉතින් මේක පේ කරගන්න තියෙන හැම සැරේ දෙක ගරම් ෆේල් වෙන්නේ මම ඔයාලට පේ කරලා පෙන්නන්න මම මේක නවත්තලා මම කාඩ් ඩීටේල්ස් සෙට් කරලා දැන් ඔන්න පේ කරා විතරක් බලමු පේ කරා දැන් ඔන්න පේ කරාට පස්සේ දැන් ඔන්න ඇවිල්ලා තියෙනවා 2B पेमेंट मे वेरीफाइड यानी सिलेबस पेमेंट वेरीफाइड कर फेल इतनी फोटो टेवी देंगे पेन अड्रस डीटेल मैम दीप तीयनवा इवे मेके तीयनवा थिंग मेरे ओन तरह ऐटम ओडर ओन ऐटमे ओडर ओन ऐटमे वेलकम डी तीना तुम सी विसी हतलवा दिशी हतल हेटा पंसी आरसी රුපියල් 60කට විතරක් ඉතින් රුපියල් 10කට එකක් රුපියල් 800කට 750කට විතර පුළුවන්. ඉතින් වාට් තියෙන මේ විදිහට අන්පෙන් දාලා වැඩේ කරගන්න. ඉතින් මේ වගේ වාල් තියෙන අලුත් වීඩියෝ බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. මොකද ඉස්සරහට බග්ස් දෙනවා මම වාට කලින් වීඩියෝ එක කරන දාන බග් එකක් දෙනකම් මේ වීඩියෝ එක කනාවේ. ඒකම කියනවනේ අපේ channel එක අනිවාර්යෙන් subscribe කරලා වීඩියෝ එක like කරලා දැල් set කරන්න.